ආයිබෝවන් සුබ අලුත් අවුරුද්දක් වේවා හැමෝටම. මීට කලින් මාව දැකලා ඇති එක වාර්තා වලට වලින් අටපට්ටම අරුම පුදුම රෝද හතර ඒ වගේ වරසන් වලින් මම විශේෂ හැකියාවන් කරලා තියෙනවා. දැන් පෙන්වන්න යන්නේ මගේ හැකියාව වලින් කීපයක්ම. ඉස්ලාම් කොහා මේ පෙන්වන්නේ අවිච්ඡේගේ සද්දේ. මේ පෙන්වන්න යන්නේ අඹ කොට්ටෝරුවගේ සද්දේ. ඊගාවට පෙන්වන්න හදන්නේ පොල් කිච්චගේ සද්දේ. ඊගාවට පෙන්වන්නේ කනකොකාගේ සද්දේ.